F22 Raptor එකට පුළුවන් වෙනවා මේ maneuverability කියන එක redefine කරන්න. එයා මේ fighter aircraft maneuverability කියන එක next level එකට අරන් යනවා. මේ 5th gen fighter එක 1997 දී තමා මුලින්ම fly කරන්නේ. ඊට පස්සේ 2005 දී තමා එයා service එකට enter වෙන්නේ. දැන් 2005 දී F22 Raptor එක service එකට enter වුණාට පස්සේ Raptor එක manufacture කරපු Lockheed Martin ලම F-35 Lightning II එක introduce කරනවා. ඊට පස්සේ චීනයේ Chengdu J-20 එක introduce කරනවා. ඒ වගේම තව manufacturers ලා 5th gen fighters කීපයක් introduce කරනවා. හැබැයි මොන 5th gen fighter එක introduce වෙලා තිබ්බත් මේ වෙද්දී F-22 Raptor එකේ තියෙන maneuverability එකට ඒගොල්ලන්ට challenge කරන්න පුළුවන්ද කියන එක තාම ප්‍රශ්නයක්. Raptor එකේ maneuverability එකට හේතු වෙන ප්‍රධානතම කාරණේ තමයි මෙයාගේ තියෙන powerful engines. මෙයාගේ Pratt & Whitney F119 PW100 engines දෙකක් තියෙනවා. ඉතින් මේ එක engine එකකට පුළුවන් 35000 කියන්නේ pound 35000ක thrust එකක් deliver කරන්න. ඒ කියන්නේ අපි මේකට කියනවා wet thrust එක කියලා. මෙයාගේ afterburners activate වෙලා තියෙද්දි මෙයාට පුළුවන් 35000ක thrust එකක් deliver කරන්න. එතකොට අපි total thrust එක බැලුවොත් engines දෙකෙන්ම pound 70000ක විතර thrust එකක් මේ aircraft එකට deliver කරන්න පුළුවන්. ඉතින් මේ හින්දාම මේ F-22 Raptor එකේ thrust to weight ratio එක එකට වඩා වැඩි අගයක් ගන්නවා. සමහරවිට 1.25ක වගේ අගයක් තමයි මෙයාගේ thrust to weight ratio එක තියෙන්නේ. දැන් එන්ජින් එකෙන් ඔය විදිහට ලොකු thrust එකක් generate කරද්දී තව එන්ජින් එකේ වැදගත් දෙයක් තියෙනවා. මෙයාගේ තියෙනවා 2 dimensional thrust vectoring. දැන් එතකොට මේ 2 dimensional thrust vectoring වලින් කරන්නේ මෙයාගේ මේ එන්ජින් එකේ exhaust එක aircraft එකේ pitching axis එකේ උඩට සහ පල්ලෙහාට ගෙනියන එක. ඉතින් මේ F119 එන්ජින් එකට පුළුවන් එයාගේ exhaust එක අංශක 20ක් උඩට සහ අංශක 20ක් පහළට ගන්න. ඒ කියන්නේ අංශක 40ක් එයාට pitching axis එකේ මෙයාගේ exhaust nozzle එක move කරන්න පුළුවන්. දැන් මෙතනදී interestingම වැඩේ තමයි දැන් pilot මේ pitching nozzle එක මොනම වෙලාවකවත් control කරන්න බෑ. මොකද මේ cockpit එකේ මේ nozzle එක අංශක මෙච්චරක් උඩට යන්න ඕනේ මෙච්චරක් පහළට යන්න ඕනේ කියලා කන්ට්‍රෝල් කරන්න කන්ට්‍රෝල් එකක් නැහැ. එතකොට අපිට ප්‍රශ්නයක් එනවා කොහොමද මේ එක්සෝස් නොසල් එක කියන්නේ මේ පිචිං අපේ 2D thrust vectoring නොසල් එක කොහොමද කන්ට්‍රෝල් කරන්නේ. ඉතින් ඇත්තටම මේක කන්ට්‍රෝල් කරන්නේ දැන් සාමාන්‍යයෙන් පයිලට් එයාක්‍රාෆ්ට් එක මැනුවර් කරද්දී එයා කොක්පිට් එකේ තියෙන එයාගේ කන්ට්‍රෝල් එකකින් එයා එයාක්‍රාෆ්ට් එකේ තියෙන කන්ට්‍රෝල් සර්ෆේසස් ඒ කියන්නේ මේ අපේ කන්වෙන්ෂනල් ෆ්ලයිට් කන්ට්‍රෝල් සර්ෆේසස් අපි එලරන් එලිවේටර් රඩ ඒවා එයා කන්ට්‍රෝල් කරනවා. ඉතින් ඒ කන්ට්‍රෝල් කරන සිග්නල් එක යන්නේ ෆ්ලයිට් කන්ට්‍රෝල් කම්පියුටර් එකට. ඉතින් මේ කම්පියුටර් එකෙන් එයා බලනවා මේ පයිලට් මේ ඩිමාන්ඩ් කරන මැනුවර් එක එයාක්‍රාෆ්ට් එකේ තියෙන කන්වෙන්ෂනල් ෆ්ලයිට් කන්ට්‍රෝල්ස් වලින් දෙන්න පුළුවන්ද? එහෙම නැත්නම් එයාට thrust vectoring nozzle එකේ කියන්නේ එයාක්‍රාෆ්ට් එක මැනුවර් කරගන්න thrust vectoring nozzle එකේ සපෝට් එකක් ඕන නම් ෆ්ලයිට් කන්ට්‍රෝල් කම්පියුටර් එක සිග්නල් එකක් යවනවා FADEC එකට. ඒ කියන්නේ full authority digital engine control එකට. ඒ කියන්නේ අපේ එන්ජින් එක කන්ට්‍රෝල් කරන එකට එයා සිග්නල් එකක් යවනවා nozzle එක ඒ අවශ්‍ය ප්‍රමාණයට move කරන්න කියලා. ඉතින් මෙතන තමයි අපි මේ F-22 Raptor එක එයාගේ maneuverability ගැන කතා කරද්දී එන valuableම point එක. මොකද දැන් pilot එයා සාමාන්‍ය විදිහට එයා maneuverability එකක් demand කරාට පස්සේ අපේ එයාක්‍රාෆ්ට් එකේ තියෙන කන්වෙන්ෂනල් ෆ්ලයිට් කන්ට්‍රෝල්ස් වලට අමතරව අපේ එයාක්‍රාෆ්ට් එක මැනුවර් කරන්න මේ 2D thrust vectoring nozzle එකත් සපෝට් කරනවා. ඉතින් එතකොට මෙයා මේ thrust vectoring nozzle එක හරියට මේ additional flight control surface එකක් විදිහට වැඩ කරනවා. මේ thrust vectoring nozzle එක additional flight control surface එකක් විදිහට act කරනවා කියන එක ගොඩක්ම වැදගත් වෙන්නේ post stall technology එකේදී. මේ පෝස්ටෝල් ටෙක්නොලොජි එකේදී අපි කතා කරන්නේ සාමාන්‍ය ෆයිටර් එකක් ස්ටෝල් වුණාට පස්සේ එයා කොහොමද මැනුවර් කරන්නේ ඒ වගේ කාරණා තමයි කතා කරන්නේ. ඉතින් එතනදී අපිට මේ අපේ මේ thrust vectoring nozzle එක additional flight control surface එකක් විදිහට ක්‍රියා කරන එක ලොකු ඇඩ්වාන්ටේජ් එකක් වෙනවා.